with S.D.k YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉතාම පහසුවෙන් පාන් පෙති වලින් සමෝසා බෝල හදාගන්න විදිහ. පාන් පෙති, කුකුල් මස්, බිස්කට් කුඩු, බිත්තර, මිරිස් 3-5, ගම් මිරිස්, ලුණු කහ, කරපිංචා, අම්මිරිස්, සුදු ලුණු, කුරුඳු පොතු, පොල් තෙල්, වතුර. ඔයාලා චිකන් මේ වගේ පොඩි පෙති වලට කපා ගන්න. පාන් පෙති වල වාටි ඔක්කොම හොඳටම කපලා අයින් කරගන්න. අපි දැන් ඉස්සෙල්ලාම පිලර් එක හදාගමු. මිරිස් තේ හැඳි 3ක් එකතු කරගත්තම කහ ටික, ලුණු තේ හැඳ, ගම් මිරිස් තේ හැඳ, තුන පහ තේ හැඳි දෙක, සුදු ලුණු, ලුණු, අම්මිරිස්, කුරුඳු පොතු, කරපිංචත් එකතු කරගන්න. අපි දැන් මේ චිකන් ටික හොඳට අනාගමු. මේ තියෙන්නේ අපි හොඳට අනාගත්ත චිකන් එක. අපි දැන් මේක ලිප ඕන් කරගෙන තෙල් ටිකක් දාගෙන භාජනයට එකතු කරගමු. අපි දැන් ෆිලර් එක හදාගෙන ඉවරයි. අපි දැන් පාන් පෙති එක කපා ගමු. මේකට වතුර ටිකක් එහෙලා හොඳට අතින් තලාගෙන, ඔයාලට පුළුවන් මේක වීදුරුවකින් හරි එහෙම නැත්නම් අයිස්ක්‍රීම් කප් එකකින් හරි කපා ගන්න, රවුමට කපා ගන්න. මේ වගේ මේ වටේට ඉතුරු වෙන පාන් පෙතිත් ඔයාලට අරගෙන අන්තිමේදී හදා ගන්න පුළුවන් මේ විදිහට. ඒ හින්දා ඔයාලා ඒවා අයින් කරන්න එපා. අපි දැන් පාන් පෙත්තට අපි හදාගත්ත ෆිලර් එක එකතු කරගමු. ඔයාලා මේක හදා ගන්නකොට අතේ තියාගෙනම හදා ගන්න. මේක හිමීට හදා ගන්න. වටේ කැඩෙන්නේ නැති වෙන්න.
මේ වගේ ඔයාලටත් හදාගන්න පුළුවන් හොඳට. අපි දැන් මේ පිලර් එක දාලා හදාගත්ත බෝලේ බිත්තර සාරු වල හොඳට තවරලා බිස්කට් කුඩු එකේ තවර ගමු හොඳට. අපි දැන් ලිපෝන් කරලා තෙල් ටික තාච්චියට දාගෙන සමෝසා බෝල ටික බැදගමු. ඔයාලා මේ සමෝසා බෝල ටික අඩු ගින්දරේ මේ ගානට එනකම් බැද ගන්න. මං හිතනවා ඔයාලට මගේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා පල්ලෙහෙන් තියෙන bell icon එක click කරන්න. මගේ වීඩියෝ එක නරඹපු ඔයාලා හැමෝටම බොහෝම ස්තුතියි.